ආයුබෝවන් කියලා පිළිගන්නවා යාළුවනේ. ඔන්න ඔයාලා හැමදාම වගේ අදත් සුපුරුදු පරිදි එකතු වෙලා තියෙන්නේ ක්‍රික් ඉන්ෆෝ අපේ YouTube channel එකත් සමග. ඉතින් මේ වෙද්දි හැමෝම දන්නවා IPL තරගාවලිය ආරම්භ වෙලා හමාරයි. ඉතින් අද IPL තරගාවලිය 15 වන තරගය ආරම්භ වීමට නියමිතයි අද රාත්‍රී 7:30ට. ඉතින් මෙරට වෙලාවෙන් අද රාත්‍රී 7:30ට කොල්කටා නයිට් රයිඩර් කණ්ඩායම සමගින් සන්රයිසර්ස් හයිදරාබාද් කණ්ඩායම පිටියට පැමිණෙනවා ඔවුන්ගේ තරගාවලිය 15 වන තරගයට මුහුණ දීම සඳහා, නැත්නම් IPL තරගාවලිය 15 වන තරගයට මුහුණ දීම සඳහා. ඉතින් ප්‍රධාන වශයෙන්ම සන්රයිසර්ස් හයිදරාබාද් කණ්ඩායමට පැට් කමින්ස් තමයි නායකත්වය සපයන්නේ. ඒ වගේම තමයි කොල්කටා නයිට් රයිඩර් කණ්ඩායමට අජින්ක්‍ය රහානේ. ඉතින් අද තරගයට අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවේ නියෝජනයක් සිටිනවාමයි කමිදු මෙන්ඩිස්. ඉතින් පසුගිය නැත්නම් සන්රයිසර්ස් හයිදරාබාද් කණ්ඩායම අවසාන වරට මුහුණ දුන් තරගයේදී ඔවුන් යම් පිතිකරණයෙන් යම් දුර්වලතා පෙන්වූ නිසා විශේෂයෙන්ම සන්රයිසර්ස් හයිදරාබාද් කණ්ඩායමට ඉතාමත් ලොකු ලකුණු පුවරුවක් නිර්මාණය කර ගැනීමට නොහැකි වුණා පසුගිය තරගයේදී. ඉතින් ඉන් පෙර තරගවලදී ඔවුන් ඉතාමත් ලොකු ලකුණු පුවරුවක් රැස් කරා ලකුණු 200 ඉක්මවා තර මේ අනිවාර්යයෙන්ම ඔවුන් ලකුණු රැස් කරා. ඉතින් ඔවුන් මුහුණ දුන් අනිත් තරගවලදී. ඉතින් අද තරගයේදී අනිවාර්යයෙන්ම ශ්‍රී ලාංකීය ක්‍රිකට් ක්‍රීඩක නැත්නම් ශ්‍රී ලාංකීය සුපිරි ක්‍රිකට් ක්‍රීඩක කමිදු මෙන්ඩිස් හට සිය ප්‍රථම IPL තරගාවලියේ ප්‍රථම IPL තරගය ක්‍රීඩා කිරීමට, තම මංගල IPL තරගය ක්‍රීඩා කිරීමට හැකියාව ලැබෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් බලමු අද රාත්‍රී 7:30ට කමිදු මෙන්ඩිස් සන්රයිසර්ස් හයිදරාබාද් කණ්ඩායමට කොහොම ක්‍රීඩා කරයිද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ක්‍රික් ඉන්ෆෝ අපේ YouTube channel එකත් එක්කම රැඳී සිටින්න. ඉතින් IPL තරගාවලියේ සියලුම විස්තරාත්මක තොරතුරු ඔයාලට යාවත් කර ගැනීම සඳහා අපේ ගෙනිලා YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා ඕල් දාලා තියාගන්න.